හරි අද කට්ටිය අපි කතා කරන්න යන්නේ JWT token එක කොහොමද අපේ Spring Security එක configure කරන්න කියලා. ඇත්තටම මේකෙදී මම පාවිච්චි කරන්නේ HS256 කියන algorithm එක JWT token එක generate කරන්න. එතකොට මේ algorithm එකේදී වෙන්නේ අපේ JWT token එකට JWT token එක අනිවාර්යෙන් තියෙන තුනක් තියෙනවා. first එක header එක මේ ඩොට් වලින් තමයි මේක බෙදලා තියෙන්නේ. මේක header එක ඊට පස්සේ payload එක කියන එක payload එක කියන්නේ අපිට අවශ්‍ය වෙන data. ඒ කියන්නේ මේක අපිට තියාගන්න පුළුවන් username එකක් එහෙම ඊට පස්සේ මේ token එකේ validity එක වගේ දේවල් මේ payload එකේ තියාගන්න පුළුවන්. ඊට අමතරව මෙයාගේ roles ටිකත් මම මේ payload එකේ තියාගන්න තමයි ඉස්සරහට ලෑස්ති වෙන්නේ. ඒ වගේම මේ JWT token එක අනිවාර්යෙන් ඊළඟට තියෙනවා signature එකක්. ඒ කියන්නේ අපිට පුළුවන් මේ signature එක change කරන්න. ඒ කියන්නේ signature එකක් තියාගෙන ඉන්න කියන්නේ මොකක් හරි signature එකක් තියෙන්න ඕනේ. මොකක් හරි අපේ application එකට එන්න නම් එයා ඒ signature එක මෙතන තියෙන්න ඕනේ. හරිද? ඒ කියන්නේ මේකෙදී විශේෂ security එකක් එන්නේ නැහැ අත්‍තරම මේකෙදී. මොකද මේ JWT token එක encode decode කරන එක හරි easy වැඩක්. මෙතනදී decode කරවුවාම විශේෂම දේ තමයි මේ signature එක මෙතන පෙන්වන්නේ නැහැ අපිට. මේක official site එකේ ඉඳලා හැබැයි මොකක් හරි match එකක් ගහලා කාට හරි secret එකක් ගන්න පුළුවන්. ඉතින් signature එක මොකද මේකේ encode වෙලා තියෙන base 64 URL encode එකෙන් තමයි අනිත් ඒවා දෙකම තියෙන්නේ. මේක encode වෙන්නේ කොහොමද කියලා මෙයාලා කියලා නැහැ. අපිට පුළුවන් ඒක මේ විදිහට base 64 වලින් encode කරන්න. ඒ වගේම තව විදි ඇති ඕක encode වෙන. කොහොම හරි මෙතනදී විශේෂයෙන් කියන්න ඕනේ ඔයාලා මේ ඔයාලට headers කොහොමද change කරන්න බෑ. payload එකේදී password වගේ දේවල් මේ payload එකට දාන්න එපා. මොකද මේක encode වුණත් base 64 වලින් encode වෙන්නේ. ඒක decode කරපු ගමන් මේ ඒකේ තියෙන payload එකේ තියෙන data ටික ඔක්කොම පේන්නනවා. ඒකින්ද මේ payload එක හදද්දී password වගේ දේවල් payload එකට include කරන්න එපා. ඒ කියන්නේ security වලට ගොඩක් effect වෙන දේවල් payload එකට අපි සාමාන්‍යයෙන් දාන්නේ නැහැ. හරි. ඊට පස්සේ මේකෙදී මේක මම implement කරලා තියෙන මේ විදිහට JWT util එක. JWT util කියන class එක මම කියන්න ඕනේ ඒක හදලා තියෙන්නේ මොකක් හරි ඒ කියන්නේ අපි JWT token එක generate කරගන්න සහ JWT token එක decode කරගන්න. මොකද අපේ application එකෙන් අපි user කෙනෙක් log වුණාම එයාට JWT token එකක් දෙනවා. ඒ token එකෙන් තමයි ඉස්සරහට එයා validate කරගෙන යන්නේ. එතකොට ඒ token එක generate කරන්න විදිහක් තියෙන්න ඕනේ අපේ application එකේ. ඒ වගේම token එක decode කරන එක මොකද application එක ඇතුළේදී මේ token එක ඇතුලේ තියෙන data වලින් අපි තමයි තීරණය කරන්නේ මේක valid token එකක්ද නැද්ද කියලා. ඒකින්ද token එක generate කරගන්නත් මේ විදිහට මම method එකක් හදලා තියෙනවා. මේ method මම එකින් එක පැහැදිලි කරන්නම්. මේක code කරන ගමන් පැහැදිලි කරන්න ගියොත් ගොඩක් වෙලා යනවා. ඒකින් තමයි මම code කරලා මේක explain එක ගේන්නේ. ඔයාලට මේ code එක ගන්න පුළුවන් මම GitHub එකේ දාන්නම්. මේකෙදී මම හදාගෙන තියෙන මේ විදිහට variables ටිකක් මේ variables හදාගෙන තියෙනයි කියලා මම කියන්නම්. පළවෙනි එකම secret key එක. ඔයාලට මම කිව්වා මෙන්න මේකේ අපි secret key එකක් දානවා. මෙන්න මේක secret key එක. ඒ කියන්නේ අපේ application එකට දාලා secret එක. ඒක මම හදලා තියෙන්නේ application.properties එහෙම නැත්නම් application.yml ෆයිල් එකක් මම හදලා තියෙන්නේ. මේ yml ෆයිල් එකේ මම ඩිෆයින් කරලා තියෙනවා මේ විදිහට application එකේ secret එක. මම මේක yml ෆයිල් එකේ දාන ප්‍රධානම හේතුව තමයි අපේ API එක Java ෆයිල් එකක් කරාට පස්සේ මේ application.yml ෆයිල් එක ඒකට පිටින් හැදෙන්නේ. එතකොට අපිට source code එකේ ගිහිල්ලා change කරන්න ඕනේ නැහැ secret එක. අපිට පුළුවන් ශනිකව secret එක يعني මොකක් හරි security issue එකක් ආවොත් එහෙම secret එක change කරලා දැනට generate වෙලා තියෙන ඔක්කොම JWT tokens ඔක්කොම invalid කරන්න පුළුවන් අපිට secret එක මෙතන change කරලා. ඒ වගේම ඊළඟට මේ secret key එක ඊට පස්සේ access token එකේ validity එක මේක minute වලින් එන්නේ. එතකොට අපි minute වලින් තමයි මේකේ validity එක දෙන්න ඕනේ. token එකේ validity එක මම දීලා තියෙන්නේ minutes වලින්. එතකොට 1 minute එකක් 60න් ගුණ කරවුවාම පැයයි. පැය ඒවා 24ක් දවසයි. ඔයාලට පුළුවන් ඕනනම් මේකේ validity එක වැඩි කරගන්න තව ඕනනම් දවස් කීයකටද දවස් 5කට හෝ දවස් 10කට ඒක ඔයාලගේ prefer එක අනුව ඔයාලට change කරගන්න පුළුවන් source code එකේදී.
ඊට පස්සේ JWT parser කියලා එකක් මම හදාගෙන තියෙනවා. මේ JWT parser එකෙන් තමයි JWT token එක generate වෙච්ච JWT token එක ආයෙ decode කරන්නේ. එතකොට තව දෙයක් මේක token header token prefix කියලා තියෙනවා. මේ දෙක ඇත්තරම JWT token එකක් දාලා මේ විදිහට තමයි අපි request එකක් දාන්නේ. එතකොට ඒ request එකේ JavaScript code එක තමයි මේ තියෙන්නේ JavaScript code එක. එතකොට ඔයාලට පේනවා මෙතන header එකේ මේක යන්නේ authorization කියන key එකත් එක්ක authorization කියන property එකත් එක්ක ඒක string එකක්. ඉතින් authorization කියන property එකෙන් මේ token එක ගන්න ඕනින්ද තමයි මේ මෙතන ඒ විදිහටම authorization කියලා තියෙනවා. මේක authorization කියන එක මේක මේ විදිහට තමයි හැමතැනම වගේ යොදන්නේ. මොකද මේක ස්ටෑන්ඩඩ් එකක් විදිහට ගන්න පුළුවන්. ඊට පස්සේ authorization property එකේ මේක එන්නේ barrier කියන prefix එකත් එක්ක මේ මෙතන space එකක් තියෙනවා. ඔයාලට පේනවනේ barrier කියන prefix එකත් එක්ක. එතකොට මේ විදිහට තමයි අපි request එකක් දානකොට ඒකේ token එක දාලා යවන්නේ. token එක දාලා යවන්න බෑ request එක ඇතුලේ. ඒකේ headers එකේ authorization කියන key එක යටතේ තමයි අපි මේ token එක දාන්නේ. token එක දානකොට token එකට barrier කියන prefix එක add වෙනවා. එතකොට මේ barrier කියන තැනකින් කාඩලා ගන්න ඕනේ prefix එක අයින් කරලා ගන්න ඕනේ මෙන්න මේ token එක. මේක තමයි token එක. මම මේ token එක copy කරලා decode කරලා පෙන්නන්නම්. මේක මම හදලා තියෙනවා වැරදි ඇත්තටම. මේ token එක හදනකොට මම password එහෙමත් මේකට දාලා තියෙනවා. මේ පේනවනේ. මේකේ sub එක මේ username එක මේ විදිහට තියෙනවා. මේ username එක ඊට පස්සේ password එකක් තියෙනවා මේකේ මේ. එතකොට මේක decode කරපු ගමන් password එකක් පේනවා. එතකොට කිසිම security එකක් නැති වෙනවා. ඒකින්ද ඔයාලා password කියන එක මෙන්න මේක පුළුවන් තරම් මේකෙන් අයින් කරන්න තමයි බලන්න ඕනේ. හරිද? password වගේ දේවල් මේකේ තියන්න එපා. ඊට පස්සේ රෝල් එක මම දාලා තියෙනවා රෝල් එක අපිට අවශ්‍යයි. ඊට පස්සේ expire time එකක් මේකේ දීලා තියෙනවා. මේ තියෙන්නේ. මේක expire වෙන්නේ 2030 දෙසැම්බර් 16. හරි. මේක මේ time එක දීලා තියෙන්නේ. ඊට පස්සේ signature එක මෙතන signature එකක් පෙන්නනවා මේ පෙන්නන්නේ my secret කියලා. පෙන්නනවානේ. අපි බලමු. signature එකක් decrypt වෙලා පෙන්නනවද බලමු. මම මේ token එක දානවා. JWT official site එකේ තමයි මේක තියෙන්නේ. නෑ secret එක මෙතන පෙන්නන්නේ නැහැ. මෙතන secret එක පෙන්නන්නේ නැහැ. කොහොම හරි secret එක මෙන්න මේ secret එක මේ decrypt වෙලා එතන නම් පෙන්නන්නේ නැහැ. හැබැයි මේ කාට හරි ඉතින් මොකක් හරි මෙච්චයක් ගහලා ඕකත් ගන්න පුළුවන්. ඒකින්ද මේක මහා ලොකු security එකක් කියලා හිතන්න එපා. මීට වඩා security තියෙනවා. දැනට මම පාවිච්චි කරන්නේ මෙතනදී RS256 කියන එක. ඊට පස්සේ මේකේ තව තියෙනවා HS256 කියලා එකක්. ඒකෙදි නම් මේ ටිකක් වැඩි security එක. මොකද ඒකේ global secret එකක් සහ private secret කියලා secret දෙකක් තියෙනවා. එතකොට end to end encryption වගේ scene එකක් තියෙනවා. මේ මෙතනදී නම් encryption එකක් නැහැ මහ ලොකුවට. anyway වැඩේ වෙන්න නෙවෙයි. ඒකින්ද මෙතනදී මම token එක හදනවා. හරිද? token එක හදනකොට මේකෙදි ඔයාලට මම කිව්වා token එකේ කොටස් තුනක් තියෙනවා කියලා. header එක තියෙනවා. ඊට පස්සේ ඒකට අදාළ data ටික තියෙනවා. ඊට පස්සේ අන්තිමේට මේකේ secret එක තියෙනවා. හරි. header එක අපිට change කරන්න බෑ කියලා මම කිව්වා. header එකට වැටෙන්නේ මේක මොකද්ද algorithm එක සහ මේකේ JWT කියන එක තමයි header එකේ වැටෙන්නේ. මේ token එකේ JWT කියන එක. ඊට පස්සේ මේකේ body එක මම කිව්වා තව data ටිකක් තියෙනවා මැද කොටසේ. ඒකට මම කියනවා ඒකට අපි මෙතනදී පාවිච්චි කරන්නේ ඒවා claims විදිහට. හරිද? claims විදිහට පාවිච්චි කරන්නේ ඊට පස්සේ claim සහ token validity එක මම දානවා කියලා කිව්වා. ඒ token validity දාලා තමයි මැද කොටස generate කරන්නේ. එතකොට claims වලට මෙතනදී JWT claims මම generate කරගන්නවා subject එකට email එක තමයි දාන්නේ. subject එකට email එක දානවා. ඊට පස්සේ username එකට දෙක පටලලා කමන්නේ කොහොම හරි කමන්නේ subject එකට දානවා email එක. ඊට පස්සේ username එකට මේකට username එක දානවා. මොකද මේකට admin DTO එකක් එවලා තමයි අපි හදන්නේ. එතකොට ඒ DTO එකේ අදාළ data ටික එවනවා මම මෙතෙන්ට. JWT util එකේ token එකක් create කරන method එකට මම මෙතන object එකක් pass කරනවා. ඒක මම හදාගෙන තියෙන admin DTO කියලා.
මේ තියෙනවා admin detail එකේ තියෙන details ටික, email එකේ තියෙනවා, username එකේ තියෙනවා, password එකේ තියෙනවා. ඊට පස්සේ යාට දාලා types ටික මම types ටික තමයි යාට දාලා roles ටික දාලා තියන්නේ. ඊට පස්සේ මෙතන username එක තියෙනවා. ඊට අමතරව role වලට මෙතන username ටික මෙතන ඒ ටික string array එකක් විදිහට set වෙනවා. මේක පස්සේ බලද්දි මේක array එකක් විදිහට දැම්මට මේක array list එකක් විදිහට හදලා තමයි යා ඒකට set කරගන්නේ. මේ claims ටික decrypt කරනකොට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම මෙතන sout එකක් දාලා තියෙනවා නිකන් types ටික print කරගන්න. ඒක ඕනේ නැහැ. ඊට පස්සේ new date object එකක් හදා ගන්නවා. මේ new date object එක හදනකොට ඒ object එක හැදෙන වෙලාව සහ හැදෙන දිනය තමයි මේකෙන් ගන්නෙ. ඒ කියන්නේ මේ object එක හැදෙනකොටම ඒ වෙලාවේදී මේ system එකේ තියෙන දිනය වෙලාව මේ මෙතන තියෙන්නේ. ඒක තමයි ගන්නෙ. ඒක අරගෙන validity token එකක් මෙතනදී හැදෙනවා. මෙතනදී time එක අරගෙන token creation time එක කියන්නේ මේ code line එක run වෙන time එක තියෙනවනේ. ඒ time එකට තිබ්බ time එක ගන්නවා. ඒ time එකට එකතු කරනවා. අපි අර access validity එක උඩ හදලා තියෙන එක මෙතනදී මං දවසක් දාලා තිනවා. ඒ කියන්නේ time එකට දන කරනවා තව දවසක්. දවසක වෙලාවක් දන කරනවා. එතකොට expire date එක දැන් මේකෙදි නම් වැටෙන්නේ හෙට දවස. 2024 2/12 නේ අද. 2/13. ඒ කියන්නේ මේක රෙකෝඩ් කරන දවස 12. එතකොට token එක දැන් generate කරොත් එහෙම 13 වෙනිදා 2/46ට මේක expire වෙනවා. එතකොට ආය අලුතෙන් token එක generate කරගන්න වෙනවා. ඊට පස්සේ ඒ ඔක්කොම data ටික set කරලා මම කියනවා JWT S එකට JWT builder කෙනෙක් ඉන්නවා. ඒ builder එකට කියනවා claims ටික මෙන්න මේවා. මේ claims ටික තමයි දාන්න ඕනේ. ඊට පස්සේ expiration time එක මේ විදිහට දාන්න කියනවා. expire time එක set කරන්න කියනවා. ඊට පස්සේ sign with algorithm එක RS256 කියන algorithm එක සහ secret key එක ඒ කියන්නේ අන්තිමට වැටෙන්න ඕනේ secret key එක තියෙනවානේ. ඒක මම දාලා තියෙනවා මේ විදිහට මේ secret key එක මම කිව්වා application.yml file එකේ තියෙන්නේ. ඒකත් දාලා තමයි ඒකට token එක generate වෙන්නේ. ඊට පස්සේ compact කරන්න කියනවා. compact කරනවා කියන්නේ මේක token එක generate වෙනවා. compact එකෙන් string එකක් තමයි return වෙන්නේ. මේ තියෙන්නේ string එකක් return වෙන්නේ. එතකොට ඒකෙන් JWT token එක හැදිලා මේ method එකෙන් එළියට එනවා. අපිට ඒක මම ඒක අල්ලගන්න දැනත් ඊළඟට දාන්නම්. ඊට පස්සේ තව method එකක් මම හදාගෙන තියෙනවා claims ටික ගන්න. ඒ කියන්නේ JWT token එකක් එවලා මේ token එකක් එවලා ඒ token එක ඇතුලේ තියෙන claims ටික ගන්න. ඉතින් JWT parser එකෙන් pass කරලා ගන්න කියනවා claim ටික. මේ JWT parser එක හැදිලා තියෙන්නේ අපේ මෙන්න මේ JWT parser එක හැදිලා තියෙන්නේ අපේ secret key එක පාවිච්චි කරලා. එතනත් අපේ secret key එක තියෙනවා. මේ secret key එක එන්නේ application.yml file එකෙන්. මම මේ key පාරක් කිව්වද දන්නේ නැහැ. එතකොට secret key එක මේකේ තියෙනවා. ඊට පස්සේ pass කරන්න කියන JWT token එක මෙතනින් token එක pass කරලා ඒකේ තියෙන secret ටික ගන්නවා claims ටික කියන්නේ අපි මේ විදිහට දාපු claims ටික මේ තියෙන්නේ. හරිද? ඔකට තව ඕනනම් claims දාන්න පුළුවන් මෙතනදී. මේක මේ අර මොකද්ද මේ එකක් විදිහට යන්නේ. මොකද්ද hash map එකක් විදිහට යන්නේ. මෙතන key එක මෙතන value එක. ඕනනම් බලා ගන්න පුළුවන් මේ claims එක මේ map එකෙන් තමයි මේ වෙලා තියෙන්නේ. ඊට පස්සේ ඒකේ තියෙනවා මේ විදිහට ඒ කියන ඉස්සර ඒ කියන්නේ ඔයාලා තව පොඩ්ඩක් අධ්‍යයනය කරලා බලන්න. ඊට පස්සේ ආය resolve claims කියලා එකක් තියෙනවා. ඒ කියන්නේ HTTP request එකක් එනවනේ. request එකක් ආවහම මේ request එකෙන් අපි token එක අරගෙන token එකෙන් solve කරලා ගන්න ඕනේ මේවා ටික. කියන්නේ HTTP serverlet request එකක් එන්නේ මෙතන. මොකද අපි මේ request දාන්නේ මේකට HTTP request දාන්නේ postman එකෙන් එහෙම HTTP request දාන්නේ. එතකොට ඒ request එක මෙතෙන් එවලා අපිට claims ටික ගන්න පුළුවන් වෙන්න මම තව method එකක් හදාගෙන තියෙනවා. තව පහසු වෙන්න මේක. හරි. ඊට පස්සේ HTTP serverlet request එකක් එවලා request එක ඇතුලේ තියෙන token එක මේ barrier token එක මේ තියෙන්නේ request එකෙන් barrier token එක ගන්නවා. barrier token එක null නෙමෙයි නම් මේ barrier token එක start වෙන prefix එකෙන් නම් barrier token එක sub string කරන්න කියනවා ඒකේ prefix එකේ length එකෙන්. හරි. ඔය විදිහට solve කරගන්නවා අපේ මේ එක. ඊට පස්සේ මේකේ තව method එකක් හදලා තියෙනවා validate claims කියන එක. ඒ කියන්නේ claims ටික එවවුවාම claims වලින් expire time එක තියෙනවනේ. expire time
එක මෙතන expire time එක sorry expire time එක after the මේ කියන්නේ අද දවසට පහු වෙලාද අද දවස පහු වෙලා නම් නේ අද දවස පහු වෙලා නම් expire නේ එතකොට true වෙනවා ඒ කියන්නේ expire එක අද දවසට කලින් නම් මෙතනදී false වෙනවා after කියන method එක බලමු after if the date is after the specific date return true if and only if instant represented by the date object is later than the instant representation by when false otherwise ඒ කියන්නේ මේකේ true return වෙන්නේ මේකට එවපු date එකට වඩා අරක late නම් after the expire date එක අද දවසට වඩා after the හරි ඒක කොහොම හරි වැඩේ වෙනවා මෙතනින් හරිද ඒක තේරුම් ගන්න ඕක කට්ටිය ඊට පස්සේ මම තව මෙතඩ් එකක් හදලා තියෙනවා ඒකෙදි ඒක හදලා තියෙන්නේ claim එකේ වල email එක ගන්න ඊට පස්සේ තව මෙතඩ් එකක් හදලා තියෙනවා මෙතන get roles කියලා ඒ කියන්නේ claims ටිකේ තියෙන role ටික තියෙනවානේ ඒ role ටික මම ඉස්සෙල්ලා array එකක් විදිහට set කරේ මම කිව්වා ඒක array list එකක් බවට පත් වෙනවා කියලා මම ඒක හොයාගත්තා මෙතන debug කරලා code එක run කරාට පස්සේ ඒක පෙන්නනවා මෙතන මේකේ මේ claims තියෙන්නේ array list එකක් විදිහට කියලා ඒකින්ද මම ඒක array list එකකට cast කරලා තමයි ගත්තේ අපි ඒක normal array එකක් විදිහට set කරත් මේක එන්නේ array list එකක් විදිහට හරිද මෙතන තමයි එතකොට මේ JWT util කියන class එක හදලා තියෙන්නේ JWT token එකේ encryption සහ decryption වැඩ ටික කරගන්න ඊට අමතරව JWT token එකක් දීලා ඒකට අදාළ data ටික එළියට ගන්න තමයි මේ JWT util එක හදලා තියෙන්නේ මම හිතනවා ඔය කට්ටියට ඒක පැහැදිලි ඇති කියලා ඊට පස්සේ විශේෂ මේ ඊළඟ එක තමයි JWT authorization field එක මේක මේකෙන් තමයි authorize වෙන එක ඒ කියන්නේ filter වෙන එක වෙන්නේ. ඒ කියන්නේ request එකක් ආවහම මෙතනට පේනවා මේක අර HTTP filter එකක් වගේ තමයි වැඩ කරන්නේ. එතකොට මෙතනදී filter එක start වෙනවා. මෙතනින් තමයි authorize කරන වැඩේ වෙන්නේ. අපි මේක ගැන කතා කරමු ඊළඟ වීඩියෝ එකේ.